ආයිබෝන් මම සුරේෂ්. ඉතින් තවත් ලස්සන දවසක සොදුරු ගමනාන්තයක් හොයාගෙන අද අපි යන්න හදන්නේ දුම්බර මිටියාවතේ පිහිටි මීමුරේ ගම්මානය හොයාගෙන. ඉතින් මේ ගම්මානය පිහිටලා තියෙන්නේ හුන්නස්ගිරියේ ඉඳලා කිලෝමීටර් 35ක් ඇතුළතින්. මේ කිලෝමීටර් 35 පහු කරගෙන යනකොට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ලස්සන වටපිටාවක්. ඒ විතරක් නෙමෙයි කඳු වලින් වටවුණු ලස්සන ගස් කොළන් වලින් වටවුණු ඉතාම ලස්සන වටපිටාවක්. ඉතින් මේ කඳු පන්තිය මීදුමෙන් වටවුණාම මාරම ලස්සන view එකක් තමයි තියෙන්නේ. මේ කඳු පන්ති පහු කරගෙන ඉස්සරහට යනකොට ඇස් දෙකට දකින්න ලැබෙන දේ නම් වචන වලින් විස්තර කරන්න අමාරුයි. අපේ රටේ තවත් මේ වගේ ලස්සන සුන්දර තැන් කොච්චර තියෙනවද කියලා අපිට මේක දකිද්දි තමයි ඇත්තටම හිතෙන්නේ. දුම්බර මිටියාවතේ පිහිටලා තියෙන මේ මීමුරේ ගම්මානය එක පැත්තකින් ලකේගල කඳු වැටිය, අනෙක් පැත්තෙන් නගල්ස් රක්ෂිතේ තුන්නිස්කල කඳු වැටිය, තව පැත්තකින් අලුගල් යන කඳු වැටිය. මේ විදිහට කඳු වලල්ලකින් වට වෙලා තමයි දුම්බර මිටියාවතේ මේ මීමුරේ ගම්මානය පිහිටලා තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන දේ තමයි මීමුරේ ගම්මානය බලන්න, ඇවිදින්න, ලස්සන විඳින්න ගොඩක් තැන් තියෙනවා. උඩුදුම්බර ප්‍රාදේශීය ලේකම කොට්ටාසේ ගන්ධෙහි කුඹුර, කයිකාවල, ගලමුතුන, උඩුගල දෙබොක්ක හැරුණාම මහනුවර දිස්ත්‍රික්කයේ පවුල් 130ක් පමණ ජීවත් වෙන ගමක් තමයි මේ මීමුරේ කියන්නේ. මීමුරේ ගම්මානයේ ඉතිහාසය ගැන හොයා බැලුවොත් අපිට ශ්‍රී වික්‍රම රාජසිංහ රජුගේ සමය දක්වා අපිට දිගු ඉතිහාසයක් ගැන හොයාගන්න පුළුවන් වෙනවා. මීමුරේ ගම්මානය දුම්බර කඳු වලින් ආරක්ෂා වෙලා තියෙන නිසා සිංහලයේ අවසන් රජු වන ශ්‍රී වික්‍රම රාජසිංහ රජු ඉංග්‍රීසින්ගෙන් බේරී පලා යන්න සැලසුම් කරලා තියෙන්නේ මේ මීමුරේ ගම්මානෙට. ඉතින් රජු සතර මංකඩ ඉදි කරලා රැප් යන ස්ථානවල මුරකරුවන් දිවාරය යොදවලා බිසවරුන්ට දිය නෑමට ලිං සකස් කරලා රජු මේ ගමට පලා යෑමට තමයි සැලසුම් කරලා තියෙන්නේ. රජු කොහොම සැලසුම් කරත් මීමුරේට ළඟා වෙන්න වාසනාවක් ලැබිලා නැහැ. වර්තමානයේ වෙනකොට සූර්යයන් චිත්‍රපට නිසා මේ ගමට ලොකු ජනප්‍රියතාවයක් ලැබෙනවා. මේ රක්ෂිතය පහු කරනකොට ඉස්සරහට අපිට හම්බෙන්නේ කයිකාවල කියන ගම්මානය. ඉතින් මේ ගම්මානය ආරම්භ වෙන්නේම ලස්සන දියැලකින්. මීමුරේ ගම්මානය ගැන කතා කරද්දී පරසිදු ලකේගල අමතක කරන්නම් බැරි එක. ඒ විතරක් නෙවෙයි අපිට මීමුරේ ගම්මානයේ සංචාරයේදී මඟ පෙන්වන්නා හැටියට කටයුතු කරේ නිලමේ අයියා. ඉතින් මීමුරේ කැම්ප් තමයි එයාලගේ නවතැන්පලේ නම වෙන්නේ. ඔයාලත් මීමුරේ සංචාරයක් කරනවා නම් මීමුරේ කැම්ප් දුරකථන අංකයට කතා කරලා ඔයාලගේ නවතැන් පාසුකම් කැම්වීම ඔක්කොම ලෑස්ති කරගන්න පුළුවන්. පුර අමාරු වුණා යල් කන්නේ නැහැ. මාස් කන්න මේ දැන් ඔය මාස් කන්න මේ. දැන් මේ කන් ඉවර වෙගෙන ඉඳන් දැන් පටන් ගත්ත කාලේ දැන් මේ කුඹුරු ඔයන් ඔයදී දැන් මාස එකමාරක් විතර වට වෙලා තියෙනවා. මේ දාන අය හරක් කියනවා. අර ලොකු ටැට්ටල්නේ පොඩි අර නෑ කුඹුරක් නෙවෙයි. වැඩිනේ කාර. ඊයේ මොකද වෙන්නේ? එතකොට ලොලු කතා කරනවා මේක කරනවා. ඔව් දැන් ඔය වතුර අමාරු නැති වර කුඹුරු ඉවරනා පස්සේ එළවලු හදන බොන්දි කරවිල ඒ වගේ දේ. මාකට එක දානවද? අපි අරන් යනවා. ඉතින් ඔයාලගෙන් ඉල්ලන්න තියෙන්නේ මේ වගේ තැනක සංචාරයක් කරනවා නම් පොලිතින් ප්ලාස්ටික් වැනි දිරන් නැති ද්‍රව්‍ය ගෙනෙන එක පොඩ්ඩක් අඩු කරන්න. එහෙම වුණොත් අපිට තව පරම්පරා ගානකට මේ වගේ සුන්දර ලස්සන තැන් ඉතුරු කරගන්න පුළුවන් වෙයි. Remember the days we were young, wild and free, basic getting sprung. We used to dance the night away, hang out the whole next day, laughing, having fun. Summer love, you have no idea what you did to me. Summer love,
ඉතින් මෙන්න මේ විදිහට අපේ පළවෙනි දවස නිමා වුණා. අපේ දෙවෙනි දවස ආරම්භයේදී අපි උදේම ගියා ඉර උදාව බලන්න. ඉතින් ඉර නැගගෙන එනකොට කඳු අතරින් පුදුම ලස්සනක් තියෙනවා. අපි ඒක දිහා පිස්සුවෙන් වගේ සෑහෙන වෙලා බලාගෙන හිටියා. අපි දෙවෙනි දවසේ උදේම අපේ මඟ පෙන්වන්නත් එක්ක දිය කැරැල්ල ඇල්ල හොයාගෙන නගල්ස් වනරක්තිතර පිටත් වුණා. Hang out the whole next day, laughing, having fun. Summer love, you have no idea what you did to me. Summer love, didn't care that we were meant to be. You were mine, I was yours. Take me back. දැන් කැලේ පටන් ගන්න. Where did you go? Summer love, you have no idea what you did to me. Summer love, didn't care that we weren't meant to be. You were mine, I was yours. Take me back once more. Summer love, sweet joy, where did you go? අපි දිය කැරැල්ල ඇල්ල හොයාගෙන යනකොට අපිට කූඩැල්ලන්ගෙන් හොඳ පිළිගැනීමක් තමා තිබුණේ. ඉතින් විශේෂයෙන්ම කියන්න උනා ඔයාලත් මීමුරේ සංචාරයක නිරත වෙනවා නම් මීමුරේ මඟ පෙන්වන්නෙකුගේ සහාය අනිවාර්යෙන් ලබා ගන්න. මොකද ඒ කැලෑවල් ගංග ගැන හොඳ අවබෝධයක් අපිට වඩා ඒගොල්ලන්ට තියෙනවා. ඉතින් දුෂ්කර මාර්ග ගොඩක් පහු කරගෙන ගල් උඩින් නැගගෙන අපි ලස්සන දිය කැරැල්ල ඇල්ල හොයාගෙන ආවා. එතනට ගියපුවාම දිය ඇල්ල සුන්දරත්වය නම් වචන වලින් කියලා නිම කරන්න බෑ. මේ දිය ඇල්ල පිහිටලා තියෙන්නේ නකල්ස් වනරක්ෂිතයේ. ඉතින් මහනුවර දිස්ත්‍රික්කයට තමයි මේ දිය ඇල්ල අයිති වෙන්නේ. මීටර් 45ක් විතර වෙනවා. ඉතින් දියැලට සමුදෙන ගමන්ම මීමුරේ ගම්මානයට සමුදීලා අපි නැවතත් නිවෙස් බලා ආවා. ඉතින් ඔයාලට විශේෂයෙන් මතක් කරන්න ඕන දේ තමයි ඔයාලත් මීමුරේ සංචාරික නිරත වෙනවා නම් මීමුරේ කැම්ප් දුරකථන අංකයට අමතලා කෑම බීම නවාතැන් පාසුකම් සියල්ලම කලින්ම වෙන් කරවා ගන්න. ඔයාලට මඟ පෙන්වන්න විදියට ඉලමේ අයියවත් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් සොඳුරු සංචාරයකින් නැවත හමු වෙනවා.